The next word is my. This is my house. These are my clothes, right? Mage. And then the. How can we use the? So this is a very important word, right, Mangalika Tish? I think ඔව්. for them to learn in a sentence. ඔව්. ඔව් පුතාලා දැන් අපි බලමු ද කියන එක යොදන්නේ කොහොමද? ද කියන වචනය සාමාන්‍යයෙන් යෙදෙන්නේ නාමපදයකට මුලින්. ක්‍රියාපදයකට මුලින් දාන්නේ නැහැ. නාමපදයකට මුලින් තමයි දාන්නේ. ද කියන එක ඇත්තටම අපි කතා කරන එක්කෙනයි. එයා කතා කරන එක අහගෙන ඉන්න එක්කෙනයි දෙන්නම දන්නා දෙයක්. හෝ ඒ අපි කතා කරන පරිසරය තුළ ඒ જાතියේ ඒවා එකක් පමණක් නම් තියෙන්නේ අපි ඊට මුලින් ද දානවා. අපි හිතමු දැන් බලන්න උඩින්ම තියෙන මේ බොක්ස් දෙක උඩින් තියෙනවා કે those are the books I gave you. මේ තමයි the books පොත් මේ තමයි මම ඔයාට දුන්න පොත්. දුන්න පොත් කියන්නේ කතා කරන එක්කෙනයි අහගෙන ඉන්න එක්කෙනයි දෙන්නම දන්නවා මොන පොත්ද දුන්නේ මොන පොත් ගැනද කතා කරන්නේ දෙන්නම දන්න දෙයක් ගැන කතා කරනකොට ද දානවා. ඒ වගේම ඒ જાතියේ ඒවා එම පරිසරයට තියෙන එකක් පමණක් නම් එකක් විතරක් තියෙනවා නම් දන්නවනේ ඉතින් කවුරුත් ඒක මොකද්ද කියලා. එතකොට එහෙම හැමෝම දන්නා දෙයක් ගැන කතා කරන්න ඒ පරිසරයේ එකක් විතරක් තියෙනවා නම් අපි ඊට මුලින් දානවා ද. දැන් උදාහරණයක් කියනවා නම් the earth පොළව කිය තියෙන එකයිනේ අපිට. the sun අපේ සෞර ග්‍රහ මණ්ඩලයේ තියෙන්නේ ඉරවල් එකයි. the moon එතකොට ඉර හඳ පොළව තුනම එකක් විතරක්නේ අපේ ලෝකේ තියෙන නිසා අපි ඒවට මුලින් ද දානවා අපි කවුරුත් දන්න ඒව හින්දා. So I know Yes. the man. මම මිනිහව දන්නවා. මිනිහව කියන්නේ අපි කතා කරන දෙන්නම දන්නවා කතා කරන එක අහගෙන මිනිහා කවුද කියලා. I know the man. I know a man මම මිනිහෙක්ව දන්නවා. එතකොට එයා දැම්මොත් අපි අනියමාර්ථේ නැත්තම් ෂුවර් එකටම කවුරුත් දන්නේ නැහැ. ද කිව්වොත් ඒ කතා කරන කවුරුත් දන්න දේ.